චිත්‍රය ගන්න කෙනෙක් අතරයි චිත්‍ර ශිල්පියෙක් අතරයි පොඩි සංවාදයක් යන්නේ. ඉතින් ඒ කොහොම වුණත් ඒකේ ගොඩාක් දේවල් වලට වැදගත් දේවල් ස්පෝකන් ඉංග්‍රීසි වලට වැදගත් දේවල් තමයි මම මේක ඇතුළත් කරලා තියෙන්නේ. ඉතින් ඉවර වෙනකම්ම බලන්න වීඩියෝ එක. ඉතින් තාමත් සබස්ක්‍රයිබ් කරලා නැත්නම් මාව සබස්ක්‍රයිබ් කරගෙන යන්න. ඒ වගේම ලයික් කරන්න, ෂෙයා කරන්න, කමෙන්ට් කරන්න. අපි වීඩියෝ එකට යමු. I already spoke with him. He said that it's already given. මම එයාත් එක්ක කතා කළා. එයා කිව්වා ඒක දැනටමත් දීලා තියෙන්නේ කියලා. විකුණලා තියෙන්නේ කියලා. ඔයාලට මම කිව්වනේ කතාව අනිත් කොටස කියනවා කියලා. ඉතින් දැන් චිත්‍රය ගන්න කියලා ගියාට පස්සේ දැන් මේ චිත්‍ර ශිල්පියා කියනවා මම බලන්නම් කියලා කිව්වට පස්සේ මෙයා කියනවා නෑ මම එයාට ඒ කියන්නේ මැනේජර්ත් එක්ක කතා කරා. ඒ වුණාට එයා කිව්වා ඒක දීලා තියෙන්නේ. ඒක විකුණලා තියෙන්නේ කියලා කියනවා. ඉතින් මේ චිත්‍රය ගන්න ගිය කෙනා. Then I can't do anything. එහෙනම් මට කරන්න දෙයක් නෑ මිස්. Then I can't do anything. එහෙනම් මට කරන්න දෙයක් නෑ මිස්. දැන් ඒක විකුණලා තියෙනවා නම් මෙයාට කොහොමද දෙන්න බෑ. මොකද ගත්ත කෙනා බලනවනේ ඊට පස්සේ තව කෙනෙක්ට දුන්නාට පස්සේ ඒක ප්‍රශ්නයක් වෙනවනේ. ඒක නිසා තමයි මෙහෙම කියන්නේ. මං ඉල්ලන ගාණක් දෙන්න. ඒක මට දෙන්න පුළුවන්ද? I will give you any amount. Will you give it to me? එහෙම කියලා කියනවා. ඉතින් දැන් එයාට දැන් ඒ තරමට මේ චිත්‍රය උමනායි. මොකද එයා චිත්‍ර ප්‍රදර්ශනයේට ආවේ චිත්‍රය ඇමලදී ගන්න. එයාගේ හිත ගිය චිත්‍රය අහලා බලනකොට ඒක දෙන්න බෑ. ඒක විකුණලා තියෙන්නේ කිව්වා. ඉතින් මෙයා කියනවා මං ඔයා ඉල්ලන ගාණක් දෙන්න මට චිත්‍රය දෙන්න පුළුවන්ද කියලා අහනවා. චිත්‍රය ඇඳපු කෙනා එහෙම නැත්තම් චිත්‍ර ශිල්පියා අහනවා how can I do that? මම කොහොමද ඒක කරන්නේ? බෑනේ. අර විකුණලා තියෙන දෙයක් ඉතින් තව කෙනෙක්ට කීයක් දුන්නත් දෙන්න බෑනේ. කාර්යක්‍රමයක් නෙමෙයිනේ. ප්‍රශ්නයක් නේ ඒක. how can I do that? මම කොහොමද ඒක කරන්නේ? ඊට පස්සේ මේ චිත්‍ර ගන්න ගිය කාන්තාව ලේඩි එහෙම නැත්නම් කාන්තාව කියනවා I have a hotel my own. මට හොටෙල් එකක් තියෙනවා. ඒ කියන්නේ හොඳ සල්ලිකාර කෙනෙක් නේ අනිවාර්යයෙන්ම හොටෙල් එකක් තියෙනවා කියන්නේ සල්ලි තියෙන්න එපේ. I have a hotel my own. මටම කියලා හොටෙල් එකක් මට තියෙනවා. දිගින් දිගටම මේ කාන්තාව කියනවා only this painting matches. මේ චිත්‍රය විතරයි මැච් වෙන්නේ with my color scheme at the hotel. මගේ හොටෙල් එකේ කලර් එකට මැච් වෙන්නේ මේ පේන්ටින් එක විතරයි. ඒකයි මම ඔයාට මෙච්චර ලොකු මුදලක් හරි දීලා මේ පේන්ටින් එක ඉල්ලන්නේ. මට දෙන්න පුළුවන්ද? Can't you draw the same painting and give it to me? ඔයාට ඒ චිත්‍රයම මට ඇඳලා මට දෙන්න පුළුවන්ද? ඒ චිත්‍රයම මට ඇඳලා දෙන්න පුළුවන්ද? මෙයා කොහොම හරි කරලා මේ පේන්ටින් එක එහෙම නැත්නම් චිත්‍රය ගන්න තමයි හදන්නේ. බලමු අපි ඉස්සරහට මොකද්ද වෙන්නේ කියලා. Can't you draw the same painting and give it to me? ඉතින් චිත්‍ර ශිල්පියා කියනවා how can I paint it again? මම කොහොමද ඒක ආයෙ අඳින්නේ? ඒක මං ඇඳපු චිත්‍ර වලින් එකක් විතරයි. ඉතින් මං කොහොමද ආයෙ ඒක අඳින්නේ? It's one of my paintings. ඒක මං ඇඳපු චිත්‍ර වලින් එකක් විතරයි. දැන් කවුරු හරි ඒක සල්ලි වලටත් අරගෙන. Now someone else bought it. දැන් කරන්න කිසිම දෙයක් නැහැ. හේතුව සල්ලි වලට ඒක අරගෙන එක චිත්‍රයක් විතරයි තියෙන්නේ. මෙයා කීයක් දීලා ඉල්ලුවත් මොකද ඒක සල්ලි වලට අරගෙන ඒක හරියන දෙයක් නෙමෙයි. ඒක ගැළපෙන දෙයක් නෙමෙයි. වැදගත් මිනිස්සෙක් කරන දෙයක් නෙමෙයි. මොකද ඒක ගත්ත කෙනාට දෙනවා ඇරෙන්න සල්ලි වැඩිපුර දුන්නා කියලා අපි ඒක වෙන කෙනෙක්ට දෙනවා කියලා කියන ගොඩාක්ම කියන්නේ ඇත්තටම මිනිස්සෙක් වශයෙන් කරන්න තියෙන හොඳම නැති ජයක්. If you need a painting of mine. ඔයාට මගෙන් චිත්‍රයක් ඕනේ නම් if you need a painting of mine. ඔයාට මගෙන් චිත්‍රයක් ඇඳලා ඕනේ නම් if the hotel is yours just change the color of the hotel. මේ හොටෙල් එකත් ඔයාගේ නම් පාට වෙනස් කරන එක විතරනේ තියෙන්නේ. if the hotel is yours just change the color of the hotel. මේ හොටෙල් එකත් ඔයාගෙන පාට වෙනස් කරන එක විතරනේ තියෙන්නේ. ඒකට මට ඔයාලට චිත්‍රයක් ඇඳලා දෙන්න වෙන චිත්‍රයක් ඇඳලා දෙන්න පුළුවන් කියලා මේ චිත්‍ර ශිල්පියා කියනවා. I will do a painting. ඒ කියන්නේ මම චිත්‍රයක් ඇඳලා දෙන්නම් ඔයාලට. I will do a painting and give. මම චිත්‍රයක් ඇඳලා ඔයාලට දෙන්නම්. I will do a painting and give. Then do a painting and give me. එහෙනම් මට චිත්‍රයක් ඇඳලා දෙන්න. Then do a painting and give me. එහෙනම් මට චිත්‍රයක් ඇඳලා දෙන්න. එතකොට ගැටලුවක් නැහැ. මට චිත්‍රයක් නේ ඕන. Then do a painting and give me. එතකොට මේ කාන්තාවත් එකඟ වෙනවා. හරි. එයා එකඟ වුණානේ. දැන් චිත්‍ර ශිල්පියා කිව්වනේ ඇඳලා දෙන්නම් කියලා කලර් එක වෙනස් කරන්න හොටෙල් එකේ. කියලා කිව්වට පස්සේ වෙන චිත්‍රයක් ඇඳලා දෙන්නම් කියලා ඊට පස්සේ මෙයාත් එකඟ වෙනවා ඒකට. The same size as this painting. මේ චිත්‍රේ මම හොයපු චිත්‍රයේ size එකට මට චිත්‍රයක් ඇඳලා දෙන්න. As the same size of this painting. Then give me the address of your studio. එහෙනම් මට ඔයාගේ ස්ටුඩියෝ එකේ ඇඩ්‍රස් එක දෙන්න. Then give me the address of your studio. එහෙනම් මට ඔයාගේ ස්ටුඩියෝ එකේ ඇඩ්‍රස් එක දෙන්න. එහෙම කියන්නේ හේතුව මොකක්ද දන්නවද? දැන් ඉතින් මෙයාව මේ චිත්‍ර ශිල්පියාගේ කිසිම දෙයක් නැහැනේ. කන්ටැක්ට් කරගන්න විදියක් නැහැනේ. ඉතින් ඒක නිසා තමයි ස්ටුඩියෝ එකේ ඇඩ්‍රස් එක දෙන්න තියෙන්නේ. එතකොට ස්ටුඩියෝ එකේ ඇඩ්‍රස් එක ගත්තට පස්සේ අනිවාර්යෙන් ඕන වෙලාවක යාව හම්බෙන්න පුළුවන් නේ මෙයාට ගිහිල්ලා. මම ඔයාව එහෙදි හම්බ වෙන්නම්.
I will meet you there. මම ඔයාව එහිදී හම්බ වෙන්නම්. I will meet you there. Don't know whether you find the place. ඔයාට තැන හොයාගන්න පුළුවන් වෙයිද දන්නේ නැහැ. Don't know whether you find the place. ඔයාට තැන හොයාගන්න පුළුවන් වෙයිද දන්නේ නැහැ. අපි බලමු ඇඩ්‍රස් එක ලියලා දුන්නාට පස්සේ මොකද්ද වෙන්නේ, කොහොමද තැන යා හොයාගෙන ස්ටුඩියෝ හොයාගෙන යයිද චිත්‍රය ඇඳ ගන්න කියලා. ඉතින් මට මේ වීඩියෝ එකෙන් අවශ්‍ය වෙලා තියෙන අහන්න ඕන ප්‍රශ්නය, දැන් මේ චිත්‍රය ගැනනේ කතා කරන්නේ. චිත්‍රයට කියන ඉංග්‍රීසි මීනින් එක මොකක්ද? ඒක කමෙන්ට් බොක්ස් එකේ සඳහන් කරන්න. ඒ වගේම මේ වීඩියෝ එක අවසන් වෙනවා. ඔයාලට බොහොම ස්තුතියි.